ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා ඔයාලට තවත් එක අලුත්ම අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන් එක්කත් අපේ channel එක share කරගන්න කියලාත් ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. ඉතින් අද අපි කරන්නේ ඩිජිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේකෙදි අපි මුලින්ම අපේ settings ටික හදාගෙන ඉමු. මේකෙදි මාකට් එක ඔයාත් සිලෙක්ට් කරගන්න ඕනේ volatility 100 index එක. ඔයාට මෙතනින් කැමති volatility මාකට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී මාකට් එක volatility 100 index එක තෝරගන්නවා. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට over under ට්‍රේඩින් මෙතඩ් එක තමයි මම මෙතනදී සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක විදිහට 1 tick මම දානවා. ඊළඟට last digit prediction එක මම මෙතනදී දාගන්නවා 2 කියලා. ඊළඟට stake එක හැමදාම මතක් කරනවා නේද? මේ stake එක මත තමයි ඔයා කීයක්ද loss වෙන්නේ සහ කීයක්ද profit කරන්න කියන එක තීරණය වෙන්නේ. ඉතින් stake එක දාද්දී profit එක ගැන නෙවෙයි loss එක ගැන හිතලා හැම වෙලෙම stake එක දාන්න. හරි? ඊළඟට මම මෙතනින් එනවා last digit stats කියන එකට. ඔයාලට පේනවා ඇති මෙතෙන් ආවට පස්සේ LDS එක බලා ගන්න පුළුවන්. අපි මෙතනදී ට්‍රේඩ් එකකට එන්ට වෙන්නේ මෙන්න මේ අවසාන ඉලක්කම දෙකට වඩා වැඩි නම් එකක් එනවා කියලා. හරි ඩිජිට් O එකක් තමයි පර්චේස් කරන්නේ. ඒතකොට දෙකට වඩා වැඩි නම් එකක් එනවා කියලා පර්චේස් කරද්දී දෙක ඇතුළුව දෙකට වඩා අඩු නම්බර්ස් අඩුවෙන් එන වෙලාවක් වෙන්න ඕන. හරි. දැන් මේ වෙලාව ගත්තොත් එහෙම ආට පේනවා ඇති 0.16යි 109යි 210යි. හරි මේකෙදි LDS එක තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට 0.12 කියන නම්බර්ස් වල percentage එක 10%ට වඩා අඩු වෙලාවකදී තමයි ඔයා මේ ස්ට්‍රැටජි එක කරන්නේ. හරි දැන් අපි ඩෙමෝ එකේ කරන නිසා අපි LDS එක බලන්නේ නැතුව තමයි කරන්නේ. හැබැයි ඔයා මේක කරද්දී අනිවාර්යයෙන්ම LDS එක බලලා කරන්න ඕනේ. මම දැන් මෙතෙන් ආවා ඇවිල්ලිවෙලා මම මගේ ස්ටේක් එක දාගන්නවා. අද මම ට්‍රේඩ් 7ක් දාන්න බලාපොරොත්තු වෙනවා. මේ 7 ඇතුළත ට්‍රේඩ් 5ක් ප්‍රොෆිට් කරන්නයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි ඩොලර් 47.23ක ටාගට් එකක් අචීව් කරන්න තමයි මම ප්ලෑන් කරන්නේ. හරි අපි බලමු මේකෙදි ස්ටේක් ගන්න තියෙන්නේ කොහොමද කියලා. මගේ පළවෙනි ස්ටේක් එක මට ගන්න තියෙන්නේ 33.52. මම 33.52න් ගන්නවා මගේ පළවෙනි ට්‍රේඩ් එක. මම මෙතන ස්ටේක් එක දාගන්නම්. ඊට පස්සේ අපි බලමු මේකේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා බලන්න ඕනේ මෙන්න මේ අවසාන ඉලක්කම. අවසාන ඉලක්කම ඔයාට පේනවා ඇති 8 4. හරිද? ඔන්න ඔය විදිහට එනවා. මේ අවසාන ඉලක්කම 4 ආවට පස්සේ අපි ඩිජිට් O එකක් පර්චේස් කරනවා. අවසාන ඉලක්කම අංක 4 එන්න ඕනේ. 4 ආවට පස්සේ අපි ඩිජිට් O එකක් මේකෙදී පර්චේස් කරනවා. හරි අපි බලමු. ඔන්න මම මේක ඉවරුණාට පස්සේ රියල් එකේ දාපු ට්‍රේඩ් කීපයකුත් ඔයාලට පෙන්වන්නම් වීඩියෝ එකේ අන්තිමට. හරි ඔන්න පළවෙනි ට්‍රේඩ් එක අපිට ගන්න තියෙන්නේ අවසාන ඉලක්කම 4 ආවට පස්සේ 9 3 6 5 3 5 බිඳුව 2 4. ඔන්න 4 ආවා. මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ආපහු 4 තමයි ආවේ. මේ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා මගේ රිසල්ට් එක විදිහට දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඊළඟ ට්‍රේඩ් එක 31.728න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 31.728න් ගන්නවා මගේ ඊළඟ ට්‍රේඩ් එක. අපි බලාගෙන ඉමු. ආපහු මෙතන 4 එන්න ඕනේ. මතක තියාගන්න LDS එකත් ඔයා බලන්න ඕනේ මේක කරන වෙලාවේදී. හරි? LDS එක බලන්න නැතුව කරන්න එපා. 5 2 අවසාන ඉලක්කම 4 එන්න ඕනේ. 9 1 9 9 බිඳුව 8 3 1 4. ඔන්න 4 ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඊළඟට 9 තමයි ආවේ. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදිහට දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා.
හරි. දැන් ට්‍රේඩ් දෙකක් දාලා තියෙන්නේ මේ දෙකම ප්‍රොෆිට් කරලා තියෙන්නේ. තව මට තියෙනවා ට්‍රේඩ් 5ක්. මේ 5 ඇතුළත ට්‍රේඩ් කීයක් වින් කරන්න ඕනේද? ට්‍රේඩ් 3ක් වින් කරන්න ඕනේ. හරි. ඔයාලට මේ පැත්තේ බැලුවොත් බලා ගන්න පුළුවන් 5ක් තියෙනවා 3ක් වින් කරන්න ඕනේ. 60%ක ඇකියුරේට් එකක් මට තියෙන්න ඕනේ මේ සෙෂන් එක කම්ප්ලීට් කරන්න නම්. හරි. මම මෙතෙන් ඇවිල්ලා මගේ ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා 26යි 28යි. හරි. අපි ගමු ඩිජිට් ඕවර් එකක් 3 4. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඊළඟට 6 තමයි ආවේ. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන් ඇවිල්ලා මගේ රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. තව ට්‍රේඩ් දෙකයි මට වින් කරන්න තියෙන්නේ ට්‍රේඩ් 4 ඇතුළත. 18යි 40න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 18යි 40න් ගන්නවා මගේ ඊළඟ ට්‍රේඩ් එක. බලාගෙනමු ඩිජිට් ඕවර් 7 2 9 9 4. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔන්න ඊළඟට 6 තමයි ආවේ. ඔයාලට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. හරි. ඊළඟට 8යි 58න් තමයි ගන්න තියෙන්නේ. ඉතින් මේ ට්‍රේඩ් එක වින් කරොත් අපේ ටාගට් එක ඇචීව් කරලා ඉවර වෙනවා. මොකද මම කිව්වා ට්‍රේඩ් 5ක් වින් කරනවා ට්‍රේඩ් 7ක් ඇතුළත කියලා. හරි. ඉතින් දැන් 4ක් වින් කරලා තියෙන්නේ. තව එක ට්‍රේඩ් එකයි මට වින් කරන්න තියෙන්නේ. ට්‍රේඩ් 3ක් තියෙනවා මට දාන්න. අපි බලමු. 8යි 58න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 8යි 58න් ගන්නවා මගේ ඊළඟ ට්‍රේඩ් එක ඩිජිට් ඕවර්. අපි බලාගෙනමු 7 6 1 9 5 6 5 2 3 තාම නැහැ. හරි 7. ඔන්න 4 ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔන්න 5 තමයි ආවේ. ඔයාලට පේන්නේ නැති මේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන් ඇවිල්ලා මගේ රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මම බලාපොරොත්තු වුණේ $47.723ක්. ඉතින් ඒ $47.723 මට මෙතනදී ඇවිල්ලා තියෙනවා. හරි. ට්‍රේඩ් 5ක් දැම්මා. ඒ ට්‍රේඩ් 5ම අපි මෙතනදී ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් මේක අමාරු එකක් නෙමෙයි. ගොඩක් අයට ෆෝන් වලින් කරන්න අමාරුයි. අපි සමහර ගේන ස්ට්‍රැටජිස්. ඉතින් ඒ නිසා තමයි ෆෝන් එකනුත් කරන්න ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අරගෙන ආවේ ඔයාලා හැමෝටම. ඉතින් මේකෙදි වැදගත්ම දේ LDS එක. දැන් මෙතනදී අපි LDS එක බැලුවේ නෑ. හැබැයි බැලුවේ නැතුණාට මේක ටිකක් හරියට තිබිලා තියෙනවා. හරිද? ඔයා කරද්දි මේ LDS එක මේ විදිහට තියෙන්නේ නැහනේ. එතකොට සමහරට මේ නම්බර්ස් වල percentage වැඩි වෙලා තියෙන්න පුළුවන්. ඒතකොට ඒ වගේ වෙලාවල් වලදී ඔයා මේක කරන්න එපා. අනිවාර්යයෙන්ම LDS එක අඩු වෙලාවකදී තමයි ඔයා මේක කරන්න ඕනේ. ඒක ට්‍රේඩ් එකෙන් ට්‍රේඩ් එකට බලන්න. හරි. ඒක ගොඩාක් වැදගත්. ඕවර් අන්ඩර් ඊළඟට අපි ගත්තොත් ඩිජිට් ට්‍රේඩින් වල ඕවර් අන්ඩර් මැචස් ඩිෆර්ස් ඊළඟට ඊවන් නොට් මේ ඕනම එකක් කරාදී LDS එක අනිවාර්යයෙන්ම බලන්නම ඕනේ. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට එක වෙලාවක ප්‍රොෆිට් කරා එක වෙලාවක ලොස් වෙලා යයි. ඒ නිසා LDS එක බලලා කරද්දී කරන්න. හරි. අපි මේක රියල් account එකේ ට්‍රේඩ් 3ක් විතර දාලා බලමු. කොහොමද මේක රියල් account එකේ කරන්න කියලා. බලාගෙනමු. ඔන්න දැන් LDS එක අඩු වෙලා තියෙන්නේ. දැන් අපිට කරන්න පුළුවන් අවසාන ඉලක්කම 4 එන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. 7 2 6 4 ආවනම් ගන්න පුළුවන්. තාම නෑ. 1 අවසාන ඉලක්කම 4 එන්න ඕනේ. බිංදුව ඔන්න 4 ආවා. මම මෙතෙන් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔන්න 3 තමයි ආවේ. ඔයාට පේනවා ඇති ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. හරි. හරි. ටික් ට්‍රේඩින් කරද්දී වැදගත් දෙයක් තමයි හැම ට්‍රේඩ් එකක්ම අලුත් ට්‍රේඩ් එකක් කියලා අපි හිතන්න ඕනේ. හරිද? මොකද එහෙම නැත්තම් වෙන්නේ මොකද්ද? අපි අර ඉස්සෙල්ලාම LDS එක බලනවා ඊළඟ ට්‍රේඩ් වල LDS එක බලන්නේ නැහැ. එහෙම කරන්න බෑ. හරිද? හැම ට්‍රේඩ් එකේදීම මේ LDS එක බලනවා නම් ඒක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. අපි චුට්ටක් වෙලා බලන් ඉමු. මොකද මේ වෙලාවේ කරන එක ගොඩක් අවදානම්. හේතුව බිඳුවේ ඉලක්කම ගොඩක් වැඩි. හරි.
අපි බලමු. තව මේක අඩු වෙන්න ඕන. තාම 15%ක් තියෙනවා බිඳුවේ ඉලක්කම. හරි. කමක් නැහැ. අපි මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. 4 එන්න ඕනේ. මොකද වෙලාව යන නිසා. 5 6 3 8 බිඳුව 1 3 1 4. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔයාලට පේනවා ඇති අපේ දෙවෙනි ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. හරි. ඔයාලට පේනවා ඇති 37යි 44ක් තමයි මගේ බැලන්ස් එක තියෙන්නේ. 1.31කින් තමයි ගන්න තියෙන්නේ. දැන් ඔයාලට තාම පේනවා ඇති මේක පොඩ්ඩක් වැඩි. කමක් නැහැ අපි ගමු වෙලාව යන නිසා ඩිජිට් ඕවර් එකක්. බලාගෙන ඉන්න 4 එන්න ඕනේ අවසාන ඉලක්කම විදිහට. 0.8 8 0.4. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔයාලට පේනවා ඇති ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. දැන් ආපහු බලන්න LDS එක. හරි. LDS එකේ ආපහු percentage අඩු වෙලා තියෙනවා නම් විතරක් ඔයාලා කරද්දි කරන්න. එහෙම නැත්තම් කරන්න එපා. හරි. මේක අඩු වෙනකම් බලන් ඉන්න ඕනේ. හරි. වෙලාව යන නිසා අපි ට්‍රේඩ් ටික දාමු. ආයෙත් බලන් ඉන්න අවසාන ඉලක්කම අංක 4 එන්න ඕනේ. 9 4. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔන්න මේ වෙලාවේදී 2 තමයි ආවේ. ඒ ට්‍රේඩ් එක අපි ලොස්ට් වුණා. ඩිජිට් ඕවර් එකක් අපි බලාගෙනමු. අවසාන ඉලක්කම 4 එන්න ඕනේ. LDS එකත් අනිවාර්යෙන් ට්‍රේඩ් කරද්දී බලන්න. 3 9 බිඳුව 7 බලාගෙනමු. අවසාන ඉලක්කම 4 එන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම්. 5 1 ඔන්න එකේ percentage එක ආයෙ වැඩි වෙලා තියෙන්නේ. හරි. ඒ නිසා මේ වෙලාවේ ආයෙ ට්‍රේඩ් නොකර ඉන්නවා නම් ගොඩක් හොඳයි. වෙලාව යන නිසා ට්‍රේඩ් ටික දාමු. 6 2 3 4. ඔන්න අපි ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේක රියල් account එකේ කරන්නේ. ඉතින් මම හිතනවා මේ ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්න ඇති කියලා. අනිවාර්යෙන්ම Binary Campus YouTube channel එක subscribe කරන්න. ඒ වගේමයි ඔයාලට මේක ගැන මොනවා හරි ප්‍රශ්න තවත් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපි link එක දාලා තියෙනවා description එකේ. ඒ link එකෙන් අපේ Telegram group එකට join වෙන්න. ඒ join වෙලා ඔයාගේ තියෙන ප්‍රශ්න කතා කරන්න. ඒ වගේමයි ඔයාගේ හොඳම යාළුවාට ඔයාගේ trading partnerට මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න. අපේ අනිත් content උත් බලන්න. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් එහෙනම් අදට අපි අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.